කසල ආහාරයට ගන්න එන වනාලේ රැට කුඹුරු වනසන නිසා නිසි කාලයට පෙර අස්වැන්න නැලීමට අම්පාරේ ගොවෙන්ද සිදු වෙලා. විදුලි වැටත් මගහරිමින් කසල ආහාරයට ගන්න වනාලේ එන්නේ කොහොමද? මේ බුද්ධංගලාපේ භූමිය මේ දර්ශනවල සුන්දරත්වය දෙපළු කරන ඊට එහාගේ කතාවක් මෙහි තිබෙනවා. කෑම හොයාගෙන යන මේ අලි රංචුවේ ගමනාන්තය අම්පාර නගර සභාව විසින් පවත්වාගෙන යනු ලබන ඝන අපද්‍රව්‍ය කලමනාකරණ භූමියයි. අලිවැට යටින් මේ සද්දන්තීන් යන්නේ කුණු කන්ද හොයාගෙන. අම්පාර නගර සභාව විසින් පවත්වාගෙන යනු ලබන ඝන අපද්‍රව්‍ය කලමනාකරණ භූමියේ එක් රැස්වන කසල ආහාරයට ගැනීමට වන අලීන් පුරුදු වී තිබෙනවා. එයවිට ගොවි බිම්වල ගොවීන් පවසන්නේ වසර 10කට ආසන්න කාලයක් මෙලෙස අලි පැමිණෙන බවයි. කුණු කන්ද දාපු නිසා තමයි සම්පූර්ණ මේ විනාශය වෙන්නේ. නැත්නම් අලි මෙහි ඉන්නේ නැහැ. දැන් යල් කන්නට කොහොමත් අලින්ගෙන් තරජනයක් කිසිම දෙයක් නැතුව වැඩ කරා අපි කලින්. දැන් කොහොමත්ම කරන්න බෑ. යලත් එහෙම මහා කන්නේ ඊට වැඩි. කිනාලි 3-400ක් එනවා මේකේ. මෙලිසා අම්පාර නවගම්පුර ඉහළ යායේ සහ පහළ යායේ ගොවියෝ පැහෙන්න සති දෙකක් තිබියදී කලින් අස්වැන්න නැලීමට තිරණය කර තිබෙනවා. මේ දෙපැත්තේම පේන කුඹුරියාය මීට මාස 3කට කලින් තමයි වගා කරලා තියෙන්නේ. නමුත් මේකේ නිසි ආකාර වස්සන ලබා ගන්න නම් අපි බලාපොරොත්තු වෙන්න ඕන තව දවස් 12ක් 15ක් අනිවාර්ය සිටිය යුතුයි. නමුත් මේ සීරුම දනාම අමුවමෙන් කපාගෙන යන්නේ කරගන්න විකල්පයක් නැති තැන. ඒ කියන්නේ වනාලි තර්ජනේ බහුලවම තියෙනවා මේ ආකාරයට. දිනකට සාමාන්‍ය වනාලි 12ක 15ක විතර ස්ථිර රංචුවක් හැමදාම කුඹුරුව දිනවා. වැදුරට පස්සේ අපිට විකල්පයක් නැහැ. බුද්ධංගල අපේ භූමියේ සිට පැමිණෙන වනාලීන් කසල ආහාරයට ගැනීමෙන් පසු රාත්‍රී කාලයේ කුඹුරු වනසන බව ගොවීන් පවසනවා. ඊයේ රාත්‍රියේත් වනාලීන් රංචුවක් කුඹුරු යායක් විනාශ කර තිබුණා.